ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම මගේ SL Jobs Ideas වීඩියෝ නාලිකාවට. ඔයාලා සියලු දෙනාටම මම මෙතෙක් දැනුවත් කරමින් යන්නේ සොයන් රැකියා පිළිබඳවයි. ඊළඟට මගේ සොයන් රැකියා වීඩියෝ මාලාවේ මම බලාපොරොත්තු වෙනවා ඔයාලට පබළු ආශ්‍රිත නිර්මාණයක් කරලා කොහොමද මුදලක් උපයගන්නේ කියලා දෙන්න. මෙතෙක් මගේ වීඩියෝ නාලිකාව subscribe කරපු නැති කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන්ම මගේ වීඩියෝ නාලිකාව subscribe කරන්න bell icon එක click කරලා all කියලා තියන්න. එතකොට ඔයාලට මේ වගේ සොයන් රැකියා පිළිබඳව විශාල දැනුමක් සහ අවබෝධයක් ලබා ගැනීමට අවශ්‍ය කරන වීඩියෝ මෙන්ම ඒ ආයතන හා සම්බන්ධ විය හැකි දුරකථන අංකය ලිපිනය පිළිබඳවත් මම දැනුවත් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ විතරක් නෙමේ eBay එක හරහා ඔයාලගේ නිෂ්පාදන එහෙම නැත්නම් ඔයාලා සපයා ගන්නා වෙළඳ භාණ්ඩ කොහොමද අලෙවි කරගන්නේ, එයින් කොහොමද ජාත්‍යන්තර වශයෙන් මුදලක් උපයගන්නේ කියන එක පිළිබඳවත් මම ගොඩක් වීඩියෝ කරලා තියෙනවා, ඉදිරියට කරන්නත් බලාපොරොත්තු වෙනවා. එහෙමනම් අපි අද බලමු පබළු ආශ්‍රිතව නිර්මාණ කරන්නේ කොහොමද, මොනවද ඊට තියෙන වෙළඳපොළ සහ කොහොමද ඒ ආයතන හා සම්බන්ධ වෙන්නේ කියලා. පබළු ආශ්‍රිත නිර්මාණ කියපුවාම ඔයාලා දැකලා ඇති පබළු වලින් නිර්මාණය වුණු මාල තියෙනවා, වලලු, ඊළඟට මුදු, කරාඹු වගේ ලස්සන නිර්මාණ ඔයාලා වෙළඳපොලේ දැකලා ඇති. ඒ විතරක් නෙමේ දැන් ඔයාලා දකිනවා මේ වර්තමානයේ ගොඩාක් ඉල්ලුමක් තියෙනවා මේ විසිතුරු දේවල් වලට, විශේෂයෙන් කාන්තාවෝ මේ වගේ විසිතුරු දේවල් වලට කැමති නිසා මිලදී ගන්නවා. ඒ නිසා මේකට හොඳ ඉල්ලුමක් තියෙන නිසා ඔයාලට අලෙවි කර ගැනීමේ අපහසුයක් නැහැ. ආයතනයෙන්ම මේ දේවල් මිලදී ගන්නවා. ඒ ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලා මම මේ වීඩියෝ එක අතරතුරදී දෙන දුරකථන අංකයට WhatsApp මාර්ගයෙන් නැමතුමක් හෝ මැසේජ් එකක් දැම්මහම එයාලා ඔයාලට අවශ්‍ය කරන සියලුම උපකරණ ටික නිවසට ලැබෙන්න සලස්වනවා. එතකොට ඔයාලට තියෙන්නේ එයාලට අවශ්‍ය නිර්මාණ ටික සකස් කරලා ඒ ආයතනයටම ලබා දීලා මුදලක් ලබා ගන්න එක. දැන් ඔයාලා දැකලා ඇති සමහර වෙලාවට බෑග්, ඒ වගේම පර්ස් වගේ ওই කාන්තාව භාවිතා කරන දේවල් පබළු වලින් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ සියලු දේවල් නිර්මාණය කිරීමේ හැකියාව ඔයාලට ඒ පුහුණුව එයාලගෙන්ම ලබා ගන්න පුළුවන්. එතකොට ඔයාලට කිසිම ගැටලුවක් නැතුව විශේෂයෙන් කාන්තාවන්ට ඒ වගේම මේ නිර්මාණශීලී හැකියාව තියෙන පිරිමි පාර්ශවයේ අයත් ගොඩක් ඉන්නවා. ඒ සියලු දෙනාට මේ වගේ සොයන් රැකියාවක් කරලා අමතර ආදායමක් උපය ගන්න පුළුවන්. ඔයා රජයේ රැකියාවක් කරන කෙනෙක් වුණත්, පෞද්ගලික ආයතනයක රැකියාවක් කරන කෙනෙක් වුණත් රැකියාව නිරත වෙලා ඉන්න වෙලාවෙන් පසුව අපට ලැබෙන නිදහස් වෙලාවේදී මේ වගේ නිර්මාණයක් කරලා අමතර ආදායමක් උපයා ගැනීමට හැකි වෙනවා. ඔයාලට හැකියාව තියෙනවා නම් ඔයාලා ජීවත් වෙන ප්‍රදේශයේ වෙළඳසැල් වලට මේවා අලෙවි කරගන්න, එහෙම වුණත් ඔයාලට කරගැනීමේ අවස්ථාව තියෙනවා. ඒ සඳහා ඔයාලා පුංචි උත්සාහයක් ගන්න. ඊළඟට මේ ආයතනය ඔයාලට සාමාන්‍ය දුරකථන ඇමතුමක් ලබා දුන්නාට සමහර විට සම්බන්ධ කරගන්න අමාරු වෙයි. මොකද යාලා කාර්ය බහුල නිසා. ඒ නිසා අනිවාර්යයෙන්ම දුරකථන ඇමතුම WhatsApp මාර්ගයෙන් ඇමතුම හෝ මැසේජ් එක WhatsApp මාර්ගයෙන් දෙන්න. එතකොට අවශ්‍ය කරන තොරතුරු ලබා ගන්න යාලව සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොට දුරකථන අංකය වෙන්නේ මෙන්න මේකයි. දුරකථන අංකය ලියා ගන්න 0.75 62යි 56යි 878. මෙන්න මේ කියන දුරකථන අංකයට WhatsApp call එකක් හරි WhatsApp message එකක් හරි තියන්න. එතකොට ඔයාලට පුළුවන් ආයතනය හා සම්බන්ධ වෙලා නිවසටම Tamanට අවශ්‍ය කරන පබළු සහ අනෙකුත් උපකරණ ටික ගෙන්නගෙන නිර්මාණ කරලා ඔවුන්ටම ලබා දීලා මුදලක් උපය ගන්න. මේ රැකියාව විතරක් නෙමේ සොයන් රැකියා ගණනාවක් තියෙනවා. පහන්තිර, ඊළඟට හඳුන් කූරු, ලිපි කවර වගේ ගොඩක් සොයන් රැකියා
කාන්තාවන්ට ඒ වගේම පිරිමින්ට ඔයාලට පුළුවන් කරන්න. මේ දේවල් පිළිබඳව මම පූර්ණ විස්තර සහිත වීඩියෝ කරලා තියෙනවා. ඒ හැම එකකම දුරකථන අංකයක් සඳහන් කරලා තියෙනවා. මම බොහොම විශ්වාසයෙන් මේ දුරකථන අංක සඳහන් කරලා තියෙන්නේ. ඒ මගින් ඔයාලට මේවට කතා කරලා ඒ ආයතන සම්බන්ධ කරගෙන ඒ රැකියාවල නිරත වෙන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝත් මෙතෙක් නරඹලා නැත්නම් අනිවාර්යෙන් නරඹන්න. තව ඉදිරියටත් මේ වගේ වීඩියෝ නරඹන්න කැමති නම් මෙතෙක් ඔයාලා මගේ වීඩියෝ නාලිකාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම වීඩියෝ නාලිකාව subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට ඔයාලට ගොඩක් දේවල් දැනගන්න පුළුවන් වෙයි. එහෙමනම් මම අවශ්‍ය තොරතුරු ටික කීවා කියලා හිතනවා. ඔයාලට තවත් මොනවා හරි දැනුවත් වීමට අවශ්‍ය දේවල් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට සොයන් රැකියාවක් පිළිබඳව යම්කිසි අදහසක් මගෙන් ගන්න ඕන නම් දැනුවත් කිරීමක් කරන්න ඕන නම් අවශ්‍ය කරන සොයන් රැකියාව සහ ඒ තොරතුරු ඇතුළත් කරලා මට කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක පල්ලෙහාන් තියෙන කමෙන්ට් කියන තැන ඔයාලට අවශ්‍ය තොරතුරු ටයිප් කරලා මට එවන්න. මම අනිවාර්යයෙන්ම ඔයාලට රිප්ලයි එක දානවා. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. එතකොට ඒක අවශ්‍ය දේවලුත් මේ විදිහට කරගන්න පුළුවන්. එහෙමනම් අද දිනේ මම වීඩියෝ එකෙන් බලාපොරොත්තු වුණේ පබළු ආශ්‍රිත නිර්මාණ පිළිබඳව කියලා දෙන්න සහ ඒවා අලෙවි කරගන්න ආයතන හඳුන්වා දෙන්න. එම්නම් මම මේ දේවල් අවශ්‍ය කරුණු කීවා කියලා හිතනවා. සියලු දෙනාම අදට වඩා හොඳ හෙට දවසක් උදා කර ගැනීම සඳහා මේ වෙනුවෙන් කැපවීමක් කරයි කියලා මං හිතනවා. එhmenan ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරමින් මම වීඩියෝ වෙන්න නවතිනවා. හැකි ඉක්මනින් ඊළඟ වීඩියෝ එකෙන් ඔබ හමුවට එනකන් සියලු දෙනාටම සුබ දවසක්.